ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ සංයුක්ත ආලෝක අන්වීක්ෂක ව්‍යුහයන් සහ කෘත්‍යයන් පිළිබඳව. සරලවම කිව්වොත් සංයුක්ත ආලෝක අන්වීක්ෂක වැදගත් කොටස් කිහිපයක් තියෙනවා. ඉතින් ඒ කොටස් ටික දැන් මෙතනින් පෙනෙයි. ඒකේ මුලින්ම තියෙන කොටස තමයි අපිට කතා කරන්න තියෙන උපනිත. එතකොට මේ උපනිත මොකද්ද කරන්නේ? උපනිතෙන් කරන ක්‍රියාවලින් ප්‍රධාන වශයෙන්ම මේ උපනිත තමයි දෙවනුව අපේ විශාලණය සිදුවන්නේ. අන්වීක්ෂක තුළ විශාලණය දෙවනුව සිදුවන්නේ මේක මගින්. ඒ වගේම මේ උපනිතෙන් තමයි මේ සාමාන්‍ය මේ උපනිත විශාලණය වෙනවා 10 ගුණයක් පමණ. ඇසට ආසන්නයේම තියෙන කාචය වෙන්නේ උපනිතම තමයි. ඊළඟට පොඩ්ඩක් පල්ලෙහාට ගියට පස්සේ අපිට හම් වෙනවා අන්වීක්ෂ බඳ. මේ අන්වීක්ෂ බඳ මොකද්ද කරන්නේ? මේ අන්වීක්ෂ බඳෙන් තමයි උපනිත සහ අවනිත සම්බන්ධ කරලා තියාගන්නේ. ඊළඟට පල්ලෙහාට ගියට පස්සේ අපිට හම් වෙනවා අවනිත. මේ අවනිත ගැන කතා කරද්දී මේ අවනිත වලින් තමයි මුල් වරටම නැත්නම් පළමු වර විශාලණය සිදුවන්නේ මේ අවනිත මගින්. අවනිත තුනක් තියෙනවා. ඒ තමයි අවබල, මැදි බල සහ අධි බල. සාමාන්‍යයෙන් අවබල එකකින් 4 ගුණයක් පමණ විශාල වන අතර මැදි බලයකින් විශාලණය වෙන්නේ 10 ගුණයක් වගේ ප්‍රමාණයක්. ඒ වගේම අධි බලයකින් 60 ගුණයක් දක්වා විශාල කරන්න පුළුවන්. ඉතින් ඊළඟට අපිට හම්බ වෙන කොටස තමයි වේදිකාව. මේ වේදිකාව ගැන කතා කරද්දී නිදර්ශකයේ සහිත කොටස රඳවා තබා ගන්න මෙන්න මේ වේදිකාව මගින්. ඒ වගේම වේදිකා ක්ලිප මගින් තමයි නිදර්ශකයේ සහිත අර වීදුරු තහඩුව සම්බන්ධ කර වේදිකාවට සම්බන්ධ කරලා තියාගන්නේ මෙන්න මේ වේදිකා ක්ලිප මගින්. ඊළඟට සංගණිකාරක කාචයක් අපිට හම්බ වෙනවා. මේ සංගණිකාරක කාචය මගින් කරන්නේ මොකද්ද කියලා ඇහුවොත් මේ සංගණිකාරක කාචය මගින් තමයි දර්පණයේ ඉඳන් එන ආලෝකය ඒකාකාර කරලා නිදර්ශකයට යොමු කරන්නේ මේ සංගණිකාරක කාචය. එතකොට දර්පණයෙන් කරන්නේ මොකක්ද? දර්පණයෙන් කරන්නේ ආලෝකය නිදර්ශකය වෙත යොමු කරන එක. ඇත්තටම නිදර්ශකයට යොමු වෙන්නේ සංගණිකාරක කාචය හරහා. ඊළඟට ආධාරකයක් තියෙනවා අපිට හම්බ වෙන පල්ලෙහැයින්ම ආධාරක පාදයක්. මේ ආධාරක පාදය මොකද්ද කරන්නේ? මේ ආධාරක පාදයෙන් කරන්නේ උපස්තරයකට අන්වීක්ෂය සම්බන්ධ කරගන්න එක. සරලවම බිම තියෙන එක. කියන්නේ සරල කියන්නේ උපස්තරය මත තියෙන එක තමයි මේකෙන් කරන්නේ. ඊළඟට අපිට පොඩ්ඩක් එහාට පැත්තට ගියාට පස්සේ හම්බ වෙනවා මොකද්ද? අන්වීක්ෂ බාහුව. මේ අන්වීක්ෂ බාහුව මොකටද වැදගත් වෙන්නේ? අපි දන්නවා දැන් අන්වීක්ෂ භාවිතයේදී අපිට කියලා දෙලා තියෙන විදිහට අන්වීක්ෂයක් එක තැනක ඉඳන් තව තැනකට රන් යනවා අනිවාර්යයෙන් මේ අන්වීක්ෂ බාහුවෙන් අල්ලගෙන. මොකද අන්වීක්ෂ බඳෙන් මේක අල්ලන්නේ නැහැ. ඊළඟට අපිට හම්බ වෙනවා සීරුමාරු. මේ සීරුමාරු දෙක ගැන කතා කරද්දී අර විශාල විදිහට තියෙන එක රළු සීරුමාරුව සහ කුඩා විදිහට තියෙන එක සියුම් සීරුමාරුව. මේ රළු සීරුමාරුවෙන් සහ සියුම් සීරුමාරුව කියන දෙකෙන්ම සිදු කරන්නේ නිදර්ශකයේ සහ අර අවනත තියෙන නිදර්ශකයේ සහ අවනත අතර තියෙන දුර එහා මෙහා කරමින් හරියට නාභිගත කිරීම තමයි මෙන්න මේ අන්වීක්ෂ නාභිගත කිරීමක් තමයි මෙන්න මේ සීරුමාරු මගින් සිදුවන්නේ. දැන් මෙහෙම කාරණාවක් තියෙනවා. දැන් අපි හිතුවොත් දැන් බැක්ටීරියාවක ප්‍රමාණය සාමාන්‍යයෙන් මයික්‍රොමීටර් 2.5 අතර වෙනවනේ. ඉතින් මේක අපිට දැන් pH එකට පේන්නේ නැහැ. මොකද pH උපරිම විභේදන බලය කීයද වෙන්නේ? 0.1 මිලිමීටර. ඒක නිසා දැන් මම මේක ආලෝක අන්වීක්ෂකයෙන් පේනවාද කියලා මම චෙක් කරගන්නේ කොහොමද? ඒකට ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමය තමයි මට ඔන්න දැන් මගේ ළඟ ඉන්නේ මයික්‍රොමීටර් 0.5ක බැක්ටීරියාවයි. මම මෙයාව ආලෝක අන්වීක්ෂකයෙන් නිරීක්ෂණය කරද්දී අපි දන්නවා ආලෝක අන්වීක්ෂක විශාලණය කොච්චරද? 1000යි. එතකොට මේ 0.5 මම මේ දානවා ගාන මෙන්න මේ 0.5 1000න් ගුණ කරනාට පස්සේ අපිට එන අගයක් කොච්චරද? 500යි මයික්‍රොමීටර කියලා. එතකොට මේ 500 මයික්‍රොමීටර කියන එක අපිට මිලිමීටර වලට කරගත්තොත් මිලිමීටර 0.5ක් වෙනවා. මිලිමීටර 0.5ක් වෙනවා කියන්නේ මේ මිලිමීටර 0.5 කියන අගය අපේ ඇහැට අපිට ඇහැට පේන පරාසය 0.1නේ. ඉතින් 0.1කට වඩා වැඩිනේ. එහෙනම් අනිවාර්යයෙන්ම අපිට මේ බැක්ටීරියාව ආලෝක අන්වීක්ෂයෙන් බලද්දී පේනවා. අන්න ඒ විදිහට තමයි අපි මේක ඇහැට පේනවද නැද්ද කියලා කරන්නේ. ඉතින් ඔය ඕකට දැන් ඔය මම 10න් ගුණ කරලා නෙවෙයි හදගොයි. ඔතනට 5 ගුණ කිරීම 10යි 5 දැම්මම ඒ අපි ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයෙන් පේනවද කියලා බලාගන්න එක. හරි.